මෙන්න මේ වීඩියෝ එක බලපු ගමන් ඔයා ගාව තියෙන ඔක්කොම චාජර්ස් ටික ඔයා විසික් කරනවා. මෙන්න මේ චාර්ජර් එක තමයි ඔයාට හරියනම චාර්ජර් එක. මෙන්න මේ චාර්ජර් එකේ යුනික් ෆීචර් එකක් තියෙනවා අනිත් චාර්ජර්ස් එක්ක කම්පෙයාර් කරලා බලනකොට. මේක 65 watt GaN charger එකක්. අනිත් 65 watt chargers එක්ක කම්පෙයාර් කරනකොට මේක ගොඩක් පොඩි. හරියට ඔයාගේ යාළුවගේ එක වගේ. මං කිව්වේ චාර්ජර් එක ගැන. මේක ඔයාට Type C ports දෙකක් බලා ගන්න පුළුවන්. මේ දෙකම එක සැරේ කනෙක්ට් කරොත් එහෙම ඔයාට 45 watt charging output එකක් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට Type A port එකක් බලා ගන්න පුළුවන්. ඒකේ 18 watt output එකක් බලා ගන්න පුළුවන්. ඔක්කොම එකතු කරොත් එහෙම ඔයාට 65 watt output එකක් ගන්න පුළුවන්. ඊට අමතරව මේක හරහා ඔයාට devices තුනක් fast charging කරගන්න පුළුවන්. And yes, මේකේ ඔයාට PD charging support කරනවා. And මේක තමා කූල්ම පාර්ට් එක. ඔයාට මෙන්න මේ වගේ LED display එකක් බලා ගන්න පුළුවන්. ඔයා චාර්ජ් කරනකොට ඒක ලස්සන ඉන්ඩිකේෂන් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම චාර්ජ් වෙලා ඉවර වෙන ගමන් එයා වෙනම ඉන්ඩිකේෂන් එකක් දෙනවා. And finally ඔයාට පල්ලෙහා මෙන්න මේ වගේ ලස්සන lid එකක් හම්බ වෙනවා. ඒ නිසා ඔයාට මේක cool desk accessory එකක් හැටියටත් use කරගන්න පුළුවන්. මේක Ugreen ලගේ quality product එකක්. මේක දැන් ඔයාට genuine warranty එක laptop.lk එකේ මිලදී ගන්න පුළුවන්. And හැම වෙලේම චාර්ජ් එක නැතුව ඉන්න ඔයාගේ යාළුවට මෙන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. Peace.